සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගද්දී අපි ගමුකෝ බ්‍රෑන්ඩ් නිව් පිට ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්නවා කියලා. බ්‍රෑන්ඩ් නිව් පිට සාපේක්ෂව මිල වැඩි ඩිවයිස් එකක් මිලදී ගද්දී අනිවාර්යයෙන්ම ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රොසෙසර් එක අනිවාර්යයෙන්ම බලනවානේ. ඊට අමතරව ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක කොහමද, කැමරාව කොහමද, කැමරා එක හොඳ ක්ලියර් එකක් ස්මාර්ට්ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවද? ඊට අමතරව ඩිස්ප්ලේ එක පැත්තෙන් හොඳ තත්ත්වයේ ඩිස්ප්ලේ සාම්නස් බවක් හොඳ ඩීටේල් එකක් ගන්න පුළුවන්කම තියෙනවා. හොඳ ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක ස්මාර්ට්ෆෝන් එකක්ද? ඊට අමතරව ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරිය හොඳ චාර්ජින් ස්පීඩ් එකක් ලැබෙනවා, හොඳ බැටරි කැපැසිටි එකක්, හොඳ යූස් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන ආයු කාලයක් ලැබෙන බැටරි කැපැසිටි එකක්ද තියෙන්නේ. අන්න ඒ වගේ දේවල් අපි සාමාන්‍යයෙන් අපි මිල වැඩි ඩිවයිස් එකක් ගද්දී අනිවාර්යයෙන්ම බලනවානේ. එතකොට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක එහා මුදලකට අපිට ස්මාර්ට්ෆෝන් එක ගන්න බැයි නම් සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකෙන් ඔයාට අන්න ඒ වගේම සාපේක්ෂව performance බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ඩිවයිස් එකක් ගන්න හැකියාව තියෙනවා නම් ඒක ගොඩක් දුරට වැදගත් වෙනවා අපි මිලත් එක්ක සංසන්දනය කරද්දී. එතකොට මිල වැඩි ඩිවයිස් එකකට යනවට වඩා ඉතින් අපිට ටිකක් මිල පහලින් තියෙන ඩිවයිස් එකක් ගද්දී ඒක අපිට ගෙවන මුදලත් එක්ක හොඳ තත්ත්වයක තියෙනවා කියන එක ගැන වාට අනුමාන කරන්න පුළුවන්. මොකද ගෙවන මුදලත් එක්ක ඉතින් අන්න ඒ වගේ ඩිවයිසස් කීපයක් තමයි ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේවල විස්තර මම තව කියන්නම්. ඒ වගේම තමයි ඔයාගේ ඩිවයිස් එකක් එහෙම නැත්නම් ඔයාගේ පරණ ඩිවයිස් එකක් තියෙනවා නම් අලුත් brand new condition සහිත ස්මාර්ට්ෆෝන් එකක් full box සහිත වාඩි ස්මාර්ට්ෆෝන් එකක් full condition සහිත ස්මාර්ට්ෆෝන් එකක් ඔයාට ගන්න අවස්ථාවක් තියෙනවා නම් ඒකත් ගොඩක් දුරට වැදගත් වෙනවා. මොකද අලුත් පිට ස්මාර්ට්ෆෝන් එකක් ඔයාගේ ෆෝන් එක දීලා තව ස්මාර්ට්ෆෝන් එකක් ගන්න පුළුවන්කම තියෙන හැකියාවකුත් තියෙනවා ඔයාට shop එකෙන්. එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකක් කොහොමද ඔයා මිලදී ගන්න කියන එක ගැන කතා කරොත් ඔයාට ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරගන්න. පහළ comment box එකේ තියෙන WhatsApp නම්බරෙන් ඔයාට shop එක කොහෙද තියෙන්නේ, location කොහෙද, details කොහොමද, අමතර සේවාවන් කොහොමද, අන්න ඒ වගේ දේවල් ඔයාට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා WhatsApp එකට add වෙන්න ඉතින් ඔයාට වැඩිදුර විස්තර ගන්න පුළුවන්. ඔයා brand new පිට ස්මාර්ට්ෆෝන් එකක් කොහොමද මිලදී ගන්න. ඒ වගේම තමයි TRC SL app එක සහිතව Genex warranty, එතකොට single warranty වගේ දේවල්ද ඔයාට ඇතිව ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. brand new condition සහිතව ඔයාට අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. පහළ comment box එකේ දාලා තියෙන WhatsApp නම්බරෙන් ඔයාට location, shop details වගේ දේවල් හැමදේම දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න.